යකා එක එකතු වෙලා ඉන්න ඕගොල්ලන්ට වෙනස්ම අලුත්ම අත්දැකීමක් අරගෙන තමයි මම අද ඕගොල්ලෝ හම්බෙන්න ආවේ. ඉතින් ඕගොල්ලෝ හොඳටම දන්නවා ඇති මෙන්න මේ මගේ අතේ තියෙන වෙපන් එක මොකක්ද කියලා. මාෂල් ආර්ට් ගැන යන්තමින් හරි දන්න ඕනම කෙනෙක් මේ වෙපන් එක අඳුරනවා. මේක තමයි නන්චක්. එහෙම නැත්නම් නුන්චක්ස්. එහෙම නැත්නම් අපි ආදරයට කියන නන්චෙක්. ඉතින් මම අද ඕගොල්ලන්ට අරගෙන ආවා නන්ච් එක අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට වුණත් ෆලෝ කරලා අල්ල ගන්න පුළුවන් නන්චකු බේසික් ටෙක්නික් 12. right වැඩේ පටන් ගන්න කලින් ඔයගොල්ලන්ට මතක් කරනවා ඔයගොල්ලෝ තවම මාව subscribe කරලා නැත්නම් පල්ලෙහාදී රතු පාට බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් මාව subscribe කරලා තියාගන්න. ඒ වගේම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification වලට ගෙන්න ගන්න ඕන නම් පල්ලෙහාදී bell button එක ක්ලික් කරලා notification on කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම වැදගත්ම කාරණේ තමයි වීඩියෝ එක චුට්ටක්වත් skip කරන්න එපා. මොකද මේක මාෂල් ආර්ට් වීඩියෝ එකක් නිසා ඔයගොල්ලන්ට වැදගත් කොටස් මග ඇරෙන්න පුළුවන් වීඩියෝ එක skip කරොත්. ඉතින් අපි වැඩි කතා නොකර කෙලින්ම යමු අපේ වීඩියෝ එකට. ඉතින් අපි බලමු ඔක්කොටම කලින් කොහොමද නන්චාකුව හරියට අල්ලගන්නේ කියලා. නන්චාකුවේ මෙන්න මේ අගින් අල්ලගත්තොත් මොකද වෙන්නේ? කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට මේක කන්ට්‍රෝල් කරගන්න පොඩ්ඩක් අපහසුයි. මොකද මේ දන්වල තියෙන්නේ මේ පැත්තේ කොනේ අපි අල්ලන් ඉන්නේ අනිත් පැත්තේ කොනේ. එතකොට අපිට මේක සමහරක් වෙලාවට පාලනය කරගන්න බෑ. මේක ටිකක් වැනෙන ගතිය වැඩි වෙනවා. ඒ නිසා මේක කොනෙන් අල්ලන්න එපා කියලා තමයි මම කියන්නේ. නන්චක්කුව මැදින් අල්ලගත්තොත් මොකද වෙන්නේ? ඇත්තටම මේක හොඳයි. නන්චක්කුව මැදින් අල්ලගෙන අපි ගොඩක් වෙලාවට අපේ ස්කිල්ස් කරනවා. මේකෙදි සමහරක් වෙලාවට අපිට මැදින් අල්ලගත්තම සමහරක් දේවල් වලදී පොඩි ප්‍රශ්න වෙනවා. නමුත් නන්චක්කුව මැදින් අල්ලගන්න එක මේ අගින් අල්ලගන්නව තරම්ම ප්‍රශ්නයක් නෑ. නන්චාකුව මෙන්න මේ දන්වලට කිට්ටුවේ මේ විදිහට අල්ලගන්න එක ඇත්තටම හොඳයි. මොකද මෙහෙම අල්ලගත්තම අපිට නන්චාකුව හරිම පහසුවෙන් පාලනය කරන්න පුළුවන්. නන්චාකුව මෙහෙම අල්ලගත්තම අපේ සියලුම ස්කිල් වලට හරිම ලේසි. හැබැයි මතක තියාගන්න ඕන මේක නීතියක් නන් නෙමෙයි. මොකද අපි සමහරක් ස්කිල්ස් වලදී මේ නන්චාකුව මැදින් මෙහා කොනෙන් අනිත් පැත්තේ කොනෙන් මේ හැමතැනින්ම අල්ලනවා. ඒ කියන්නේ අපි නන්ච් එක වැඩ කරන වෙලාවට අපි මේක ප්‍රැක්ටිස් කරන වෙලාවට අපි අල්ලන්නේ කොහෙන්ද කියලා මෙහෙම බල ඉන්න වෙලාවක් නැහැ. ඒ නිසා අපි සාමාන්‍යයෙන් අත හුරු විදියට තමයි නන්ච් එක යන්නේ. නමුත් අපි දෙයක් කරනකොට මතක තියාගන්න අනිවාර්යෙන් නන්ච් එක මෙතනින් අල්ලගෙන කරන්න ඕගොල්ලන් පුරුදු වෙන්න. ඉතින් ඕගොල්ලන් දැන් දන්නවා නන්චාකුව හරියටම අල්ලගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ගිහින් බලමු අපේ නන්චාකුව බේසික් ටෙක්නික් 12 පළවෙනි ටෙක්නික් එක මොකක්ද කියලා. ඔයගොල්ලන්ගේ පළවෙනි නන්චාකුව බේසික් 10 දිම අපි මෙන්න මේ මැණික් කඩුව ඕනවට වඩා මෙහෙම කරකවන්නේ නැහැ. මැණික් කඩුව පොඩ්ඩක් හොල්ලලා තමයි අපි අපේ වැඩේ කරන්නේ. පළවෙනි ටෙක්නික් එකේදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ මේ නන්ච් එකේ ස්ටික් එක මෙන්න මේ විදියට තියෙන්න දීලා මෙන්න මෙහෙම අල්ලගන්න. අල්ලගෙන මේ විදියට ඇඟ ඉස්සරහට නන්ච් එක තියාගෙන මෙතනින් වැඩිය හොලවන්නේ නැතිව මේක මෙන්න මෙහෙම මූණ පැත්තට කරකවන්න බලන්න. මේක තනි තලයක මෙහෙම කැරගෙන විදියට මෙන්න මෙහෙම කරකවන්න. මතක තියාගන්න අපි වැඩිය මේ අත මෙහෙම උඩ පහළ වැඩිය පද්දන්න නැතුව මෙන්න මේ හැඩයට කරකවන්න try කරන්න ඕනේ. දෙවෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ කලින් පළවෙනි ටෙක්නික් එකේ විදියටම නන්ච් එක මෙහෙම අල්ලගෙන කලින් කරපු එකේ රිවර්ස් එක. ඒ කියන්නේ අපි නන්ච් එක මෙහෙම තියාගෙන කලින් නම් කරේ මෙන්න මෙහෙම ගෙනල්ලා උඩින් පහළට කරගෙන විදියට තමයි අපි නන්ච් එක කරගන්නේ. හැබැයි දැන් කරන්නේ මේක යටින් ගේනවා මෙන්න මෙහෙම. මතක තියාගන්න ඕගොල්ලන් මේකෙදී ඕගොල්ලන්ගේ නිකට ආරක්ෂා කරගන්න ඕන. මොකද ඕගොල්ලන් මෙන්න මෙහෙම කැරගෙනකොට ඕගොල්ලන්ගේ මේ නන්ච් එක දන්වල දිග වැඩි නම් මේක ඇවිල්ලා මෙන්න මෙහෙම නිකට වදිනවා. අනිවාර්යෙන් ඕගොල්ලන් ගාව තියෙන්නේ බුට් නන්චයක්. එහෙම නැත්නම් ස්ටිල් එකක් නෑ. ඒ කියන්නේ ලී එකක් හෝ යකඩ එකක් නම් ඕගොල්ලන්ගේ නිකට මේ අස්තිය පුපුරන්න උනත් පුළුවන්. ඒ නිසා ඕගොල්ලන් මේ අත පොඩ්ඩක් දුරට කරලා මෙන්න මේ විදියට යටින් උඩට එන විදියට මෙන්න මෙහෙම නන්ච් එක කරකවන්න. මෙහෙම කරකවන්නේ අර කලින් වගේම තනි තලයක මෙහෙම නන්ච් එක කරකවන්න පුරුදු වෙන. මේකෙදි අත ඕනවට වඩා මෙහෙම උඩ පහළ අරන් යන්නේ නැතුව නන්ච් එක මේ හැඩයට කරකවන්න. තුන්වෙනි ටෙක්නික් එක. තුන්වෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ කලින් වගේම නන්ච් එක මෙන්න මෙහෙම අල්ලලා අත අනිත් පැත්ත හරවනවා. ඒ කියන්නේ අපේ අල්ල උඩට තියෙන්නේ. මෙන්න මේ විදියට මෙන්න මෙහෙම නන්ච් එක අල්ලගෙන මෙන්න මෙහෙම තියාගන්නවා. එතකොට අපේ මේ එළිය පැත්තට තමයි නන්ච් එක මේ විදියට එල්ලෙන්නේ. ඊට පස්සේ අපි නන්ච් එක මෙන්න මෙහෙම කරකවනවා. ඒ කියන්නේ උඩින් තමයි නන්ච් එක එන්නේ. මෙන්න මේ විදියට ඇඟෙන් එළියේ මෙන්න මෙහෙම නන්ච් එක කරකවනවා. මේකත් අර වගේම අත ඕනවට වඩා පද්දන්න නැතුව අපි මෙතනින් ඉඳලා පොඩි පවර් එකකින් මේක මෙන්න මෙහෙම කරකවන්න අපි try කරනවා. හතරවෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ
කලින් තුන්වෙනි ටෙක්නික් එකේ විදියටම නංච එක මෙහෙම අල්ලලා මේ පැත්ත හරවලා ඒකම රිවර්ස් එක. කියන්නේ අපි කලින් කැරකෙව්වේ මේක මෙහෙම මූණ පැත්තට. කියන්නේ උඩට. දැන් කරකවන්නේ මෙහෙම යටින් එන විදියට. මෙන්න මෙහෙම තමයි නංච එක කරකවන්නේ. මේකත් අර වගේම තනි තලයක මේක කැරකෙන්න. මෙන්න මෙහෙම අපි මේක කරකවනවා. පස්වෙනි ටෙක්නික් එකේදී අපි නංච එක සාමාන්‍ය විදියට අල්ලලා මෙන්න මේ මිට කොන ගෙනල්ලා මෙන්න මෙහෙම අතට පොඩ්ඩක් ලොක් කරගන්න. මෙන්න මේ විදියට. තියලා නංච එක මෙහෙම ඉස්සරහට දානවා. කියන්නේ මම මෙහෙම ඉන්නවනම් නංච එක ඉස්සරහට. රයිට්? මෙහෙම ඉස්සරහට තියලා අපි මේක එළියෙන් ඇතුළට එන විදියට. එළිය පැත්තෙන් ඇතුළට එන විදියට මෙන්න මෙහෙම කැරකෙන විදියට මෙන්න මෙහෙම රවුමක්. ඒ කියන්නේ අපේ මූණ ඉස්සරහ ෆෑන් එකක් කරකුණා වගේ. මූණ ඉස්සරහ ෆෑන් එකක් වගේ මෙන්න මේ විදියට මේක කරකවනවා. රයිට්? මේක අපිට අත හුරු කරගන්න කරන ටෙක්නික් එකක් විතරයි. අපි මෙන්න මෙහෙම නංච එක කරකවලා නවත්තනවා. හයවෙනි ටෙක්නික් එකේදී ඔයගොල්ලන් දන්නවා දැන් හයවෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ අපි කලින් කරපු පස්වෙනි එකේම රිවර්ස් එක. ඒ කියන්නේ නංච එක මේ විදිහට අල්ලගෙන මෙන්න මෙතන ලොක් කරගෙන නංච එක මෙහෙම තියාගෙන අපි කලින් කරකෙව්වේ මෙන්න මේ පැත්තට. දැන් ඒක අනිත් පැත්තට කරකවනවා. ඒ කියන්නේ ඇතුලෙන් එළියට යන විදිහට මෙන්න මෙහෙම මූණ ඉස්සරහා මේ නංච එක මෙහෙම කරකවන රවුම. මේක කරකවලා අපි මේක නතර කරනවා. හත්වෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ අපි සාමාන්‍ය නංච එක අල්ලන විදිහ මේ විදිහට අල්ලගෙන මෙන්න මේ මිට මෙහෙම හරව ගන්න. මේක හරවගෙන අපි මෙන්න මෙහෙම තියාගෙන මෙන්න මේ නිදහසේ තියෙන මිට මෙන්න මෙහෙම ඇඟ පැත්තට එන විදිහ. මෙන්න මෙහෙම මේ අත උඩ හෙලිකොප්ටර් පෙත්තක් කැරගෙනවා වගේ මෙන්න මෙහෙම කරකවන්න ඕනේ. මේක ඇවිල්ලා අතේ වදින නොදී මෙන්න මෙහෙම කරකවන්න අපි try කරන්න ඕනේ. මේක අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා අපේ ඉස්සරහට තියෙන ස්කිල් වලට යද්දී. ඒ නිසා මෙන්න මේක මෙහෙම කරකවලා අපි මේක සාමාන්‍ය විදිහට නතර කරමු. අටවෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ අපේ හත්වෙනි ටෙක්නික් එකේම රිවර්ස් එක. ඒ කියන්නේ නංචක මෙහෙම අල්ලලා මෙන්න මේ විදිහට මිට තියාගෙන මෙන්න මෙහෙම අත තියාගෙන මේක මේ පැත්තට කරකවනවා. ඒ කියන්නේ මේක ගේන්නේ මෙන්න මෙහෙම එළියෙන්. මේක එළියෙන් මෙහෙම තමයි අපි මේක කරකවන්නේ. මේක මෙන්න මෙහෙම කරකවලා අපි මේක නතර කරනවා. ඔයගොල්ලෝගේ නංචක බේසික් 9 වෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ නංචක මෙන්න මෙහෙම අල්ලගෙන කලින් නම් අපි කරේ අත උඩට හැරෙවුවා. දැන් මේ අත යටට හරවනවා. මතක තියාගන්න ඕගොල්ලන් අත හරවනකොට මෙන්න මෙහෙම අල්ලන්න එපා. මෙහෙම නෙමෙයි තියෙන්න ඕන. නංච එක මෙහෙම. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ අත චුට්ටක් නුහුරට වගේ තමයි මෙහෙම හැරෙන්නේ. මෙහෙම හරවලා නංච එක අපි මෙහෙම ඇතුල් පැත්තට. ඒ කියන්නේ අපි මෙහෙම කැරකෙන එක මිස් වුණොත් මේක කැරකෙන්නේ නැතුව ගියොත් ඇවිල්ලා වදින්නේ අපේ විරුද්ධ ඉනේ. අන්නේ විදිහට මේ නංච එක මෙන්න මෙහෙම කරකවන්න ඕන. මේ යට පැත්තේ කරකවනකොට මේ උඩ එක මෙහෙම නටන්න දෙන්න එපා. මෙන්න මෙහෙම කෙලින් තියාගෙන අපි මේක කරකවමු. කරකවලා අපි මේක නතර කරමු. ඔන්න අපේ 10 වෙනි ටෙක්නික් එක. අපි 10 වෙනි ටෙක්නික් එකේදී අපි කරන්නේ අපේ 9ෙම රිවර්ස් එක. ඒක ඔයගොල්ලෝ දැන් දන්නවා. ඒ කියන්නේ අපි නංච එක මෙන්න මෙහෙම අල්ලගෙන මේ විදිහට යටට හරවලා අපි කලින් නම් මේක කැරගෙවුවේ මෙහෙම ඇවිල්ලා විරුද්ධ ඉනට වදින විදිහට. දැන් කරකවන්නේ අනිත් පැත්තට. ඒ කියන්නේ මේක මිස් වුණොත් ඇවිල්ලා අපේ අල්ලගෙන ඉන අත පැත්තම ඉනේ වදින්නේ. මෙන්න මේ විදිහට යටට මෙන්න මෙහෙම කරකවනවා. මේක මෙහෙම කරකවලා අපිට මේක මෙතන දාලා නවත්ත ගන්න පුළුවන්. ඔන්න එන අපේ 11 වෙනි ටෙක්නික් එක. මෙන්න මේකෙදි අපි අර කලින් කෝ මැණික් කටුව ඕනකට වඩා හොල්ලන්නේ නැහැ කියන එක අතාරිනවා. මේකෙදි අපි මැණික් කටුව කරකවන්න ඕනේ. ඒ කියන්නේ අපි ලන්ච් එක මෙන්න මෙහෙම සාමාන්‍ය විදිහට අල්ලගෙන මෙන්න මේ මැණික් කටුවෙන් තමයි මේක කරකවන්නේ. සම්පූර්ණයෙන් මේ මැණික් කටුව. ඒ කියන්නේ අතින් තමයි මෙහෙම ලන්ච් එක කරකවන්නේ. එහෙම නැතුව නිකන් මෙන්න මේ විදිහට කරකවන්න එපා. ඒ කියන්නේ ස්ටික් එක විතරක්. අපි මෙතනින් මෙන්න මෙහෙම මේක සම්පූර්ණයෙන්ම මැණික් කටුවෙන්ම මුළු ලන්ච් එකම මෙහෙම අරගෙන යන්න පුරුදු වෙන්න. මේක මෙහෙම මෙතනින් මෙහෙම කරකවන්නයි ඕනේ. ඔන්න ඉතින් අපේ 12 වෙනි ටෙක්නික් එක කියන්නේ අපි අද ඉගෙන ගන්න අන්තිම ටෙක්නික් එක. මේකෙදි කරන්නේ අපි 11 කරපු එක රිවර්ස් එක. ඒක ඔයගොල්ලන් දැනටමත් දන්නවා. ඒ කියන්නේ අපි ලන්ච් එක මෙන්න මෙහෙම අල්ලගෙන අපි කලින් කරකවපු පැත්තට නෙමෙයි මේක අනිත් පැත්තට කරකවනවා මෙන්න මෙහෙම. මේක අනිත් පැත්තට මෙහෙම කරකවන්න ඕන. හැබැයි මතක තියාගන්න ඒකෙදිත් අපේ මැණික් කටුව අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. මේක අපේ මැණික් කටුවට කරන හොඳ ව්‍යායාමයක්. right? අපි මෙන්න මෙහෙම මේක මෙතනින් මෙහෙම කරකවන්න ඕන. මැණික් කටුවත් එක්ක මෙහෙම කරකවන ගන්නවා.
ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ බොහොම පහසු නංචකු අලුතෙන්ම පටන් ගන්න කෙනෙකුට උනත් මුලින් ඉඳලම අල්ල ගන්න පුළුවන් හරිම ලේසි නංචකු බේසික් ටෙක්නික් 12. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දුන්න වගේම ඔයගොල්ලන් මේක අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. ඔයගොල්ලන්ට මේක එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕන නම් අඩුම තරමේ දවසකට මේ එක ටෙක්නික් එකකින් 50 වතාවක් කරන්න. ඒ කියන්නේ ටෙක්නික් 12 50 වාරයක් බැලුවම 600ක් කරන්න ඕන. ලොකු ගාණක් තමයි අත් දෙකටම 1200ක්. ඔයගොල්ලන් හිතන්න එපා ලොකු කාලයක් යනවා කියලා මේකට ඇත්තටම උඩරිම විනාඩි 20ක් ඇයි ඔයගොල්ලන්ට මුල් කාලේ. හැබැයි මේක හරියට කරගත්තම ඔයගොල්ලන්ට විනාඩි 5යි 6යි යන්නේ මේ ටෙක්නික් 1200ක්. ඒ කියන්නේ ටෙක්නික් නෙමෙයි. අපි මේ එක ටෙක්නික් එකකින් වාර 50 ගානේ වාර 1200ක් කරන්න එක මහ ලොකු කාලයක් ගත වෙන දෙයක් නෙමෙයි. මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මම ගොඩක් කැමති ඔයගොල්ලන්ගේ අදහස් දැනගන්න. පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා ඔයගොල්ලන්ට හිතනවා නම් විතර වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. එහෙනම් නංචකු බේසික් ටියුටෝරියල් එකේ අලුත්ම එපිසෝඩ් එකකින් නැවත හමු වෙමු.